කොහොමද යාළුවනේ අද මම කියලා දෙන්න යන්නේ Android users-ලාට හැම වෙලාවෙම වගේ මුහුණ දෙන්න වෙන ප්‍රශ්නයක් ගැන. අපි ගොඩක් වෙලාවට Play Store එකෙන් app download කරද්දී අපිට premium app එක හම්බෙන්නේ නැහැ. එතකොට අපි මොකද කරන්නේ? ඒක වෙනම browser එකකින් කියලා download කරගන්නවා. ඉතින් එහෙම mod කරපු app එකක් අපි download කරගත්තට පස්සේ ඒක install කරද්දී මෙන්න මේ වගේ ප්‍රශ්නයකට මුහුණ දෙන්න වෙනවා. app not install කියලා එනවා. ඉතින් අද අපි බලමු මේ ප්‍රශ්නේ කොහොමද හදාගන්නේ කියලා. හරි යාළුවනේ එහෙනම් ඔයාලා මුලින්ම කරන්න තියෙන setting app එක open කරගන්න. ඊට පස්සේ එතන apps and notifications කියන එකට යන්න. ඒක ඊට පස්සේ advanced එකට ගිහලා ඒකේ පල්ලෙහාටම ගියාම ඔයාලට පේන විදිහට තියෙනවා special access කියලා. ඒකට යන්න. ඒකේ install unknown apps කියලා තියෙනවා. මෙතනට ගියාට පස්සේ මෙතන ඉන්නේ ඔයාලා install කරලා තියෙන apps විතරයි. system apps ටික ගන්න මෙතන මේ edge එකේ උඩ අයිනේ තියෙන dots උන එක touch කරලා show system කියන එක ගන්න. ඊට පස්සේ ඔයාලට පෙන්නයි system එකේ තියෙන අනිත් services. ඔයාලා දැන් හොයාගන්න ඕනේ media storage කියන එක. මොකද sorry external storage නෙමෙයි media storage කෝ ආමෙදින් හරි මේක හොයාගෙන මේක මේ විදිහට enable කරන්න. මොකද ඔයාලා install කරන්න යන APK file එක save වෙලා තියෙන media storage එකේ නිසා ඒ permission එක allow කරන එක අනිවාර්යයි. ඊට පස්සේ ඔයාලා හොයාගන්න ඕනේ මේ APK එකක් install කරද්දී ඒකට අනිවාර්යෙන් උදව් වෙන එක්කෙනා තමයි package installer කියන service එක. ඉතින් මේකත් මේ විදිහට allow කරගන්න. ඔයාලා මේ දෙක enable කරලා පස්සේ phone එක restart කරන්න අමතක කරන්න එපා. restart කළා ඔයාලගේ app එක ආපහු install කරලා බලන්න අනිවාර්යෙන් install වෙයි. right thank you. එහෙනම් මේ වගේ videos tutorials හැම දෙයක්ම ඉගෙන ගන්න කැමති නම් අනිවාර්යෙන් මේකට subscribe කරන්න. එදිනදා ජීවිතයේ හැම ප්‍රශ්නයකටම වගේ මෙතන solution එකක් තියෙයි. ඔයාලා ඇවිල්ලා හොයලා බලුවොත් එහෙම bell icon එක click කරලා නැත්නම් ඒක click කරන්න මොතම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්. එහෙනම් ආයි තව ස්පීඩ් වීඩියෝ එකකින් සෙට් වෙමු. See you guys.